සුබ දසකව ඔගොල් හැමෝට. අද මම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න හදන්නේ රසවත් විදිහට කොහොමද අඹ මාළුව හදාගන්න කියලා. අපි එහෙනම් මුලින්ම බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ අඹ කරියක හදාන්න ලෑස්ති කරන් තියෙනවා. පැහිච්ච අඹ ගෙඩි 5ක් කරන් තියෙනවා. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා අබම්පේ, කරපිංච, පුරුදු පොතු, එනසාල්, කරාමු නැටි, තලාගත් ඉඟුරු, සුදු ලුණු, අමු මිරිස්, රත්ලෝණ ගෙඩියක් හීනෙන් කපාගෙන ඊට අමතරව ලෑස්ති කරන් තියෙනවා සීනි, පොල් තෙල් මේසෙන් 2ක් විතර, උම්බලකඩ, ලුණු කුඩු, කහ කුඩු, 3-5 අවශ්‍ය ප්‍රමාණයට අබහැට තේ හැන්ද, ඒත් එක්ක මිරිස් කුඩු. මෙන්න මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. අපි දැන් මොනවද කොහොමද මේ අඹ කරියක හදාගන්නේ කියලා. අපි මුලින්ම කරන්න ඕනේ මේ අඹ ටික මෙන්න මේ විදිහට සුද්ධ කරගන්න එක. අඹ සුද්ධ කරගන්නකොට ගොඩක් කට්ටිය අඹ වෙනකොට කරන්නේ ලිල්ල පිටිමෙව යන්නේ. මම ඒ වෙනකොට කරන්නේ මෙන්න මේ විදිහට මේ උඩ තියෙන පොත්ත අයින් කරගන්නවා. මෙහෙම මේ යට තියෙන පොත්ත හයියට තියෙන පොත්ත ඉතුරු වෙන විදිහට. මෙන්න මේ විදිහට පොතු ගහගත්තට පස්සේ දැන් මේ අඹ ටික අපි මෙන්න මේ විදිහට පලා ගන්න ඕන. මෙන්න මේ තරම් පැහිච්ච අඹ ගන්න. එතකොට ගොඩක් ඇඹුලක් නැති. ගොඩක් පැන් රහත් නැතුව. පොද්දට දිය වෙන්නේ නැතුව හොඳ අඹ කරියක හදා ගන්න පුළුවන්. මම මේක මේ විදිහටම දානවා. මේ විදිහට අපිට කෑලි කපා ගත්තට පස්සේ ඊට පස්සේ මේකට දා ගන්නවා කහ කුඩු ස්වල්පයක්, මේ විදිහට 3-5, ලුණු කුඩු, ඒත් එක්කම මම පොඩ රතුවට හදමින් දත මේ අඹ කරියක මේ විදිහට මිරිස් කුඩු තේන් 3ක් විතර දා ගන්නවා. ඊට පස්සේ දැන් මේ අඹ ටික සීරම මෙන්න මේ විදිහට හොඳට අත ගා ගන්න ඕනේ. මේ විදිහට අත ගා ගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේ අඹ කරියක ඉතුරු ටික හදාගන්න කියලා. මේ විදිහට වළඳ ලිපේ තියාගෙන ලිප් පත්තු කරන් ඒකට මුලින්ම දා ගන්න ඕනේ මෙන්න මේ විදිහට අවශ්‍ය තරම් තෙල්. මේ තෙල් ටික දාගෙන දැන් මේ තෙල් ටික හොඳට රත් කරගන්න ඕනේ. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මම මුලින්ම දා ගන්නවා අබෑට ටික. අබෑට ටික දාගෙන මේක පොඩි වෙලාවක් මේ අබෑට ටික පුපුරනකම් පොඩ්ඩක් බැද ගන්න ඕනේ. ඊට පස්සේ මම ඒකට දා ගන්නවා කුරුඳු පොතු, එනසා, කරාමු නැටි, කරපිංච, රම්පේ, සුදු ලුණු, ඉඟුරු, රටලුණු, ඒත් එක්ක අමු මිරිස් ටිකක් දාගෙන දැන් මේක පොඩි වෙලාවක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ විදිහට පොඩි වෙලාවක් ටෙම්පරාදු කරගත්තට පස්සේ ඊට පස්සේ මේකට අහපව දා ගන්නවා මිරිස් කුඩු ටික.
දාගෙන මේ මිරිස් කුරු ටික මේ තෙලෙන් පොඩ්ඩක් මෙන්න මේ විදිහට මේ ලූත් එක්ක කලවම් කර කර පොඩ්ඩක් බැද ගන්නවා. එතකොට මේ අඹ මාළුවට හොඳ පාටක් එනවා. මේ විදිහට පොඩි වෙලා බැදගත්තට පස්සේ දැන් මම ඊළඟට මේකට දා ගන්නවා මම මිරිස් දුණු අත ගාගත්තු අඹ ටික දාගෙන දැන් මේක මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. මේ කලවම් කරගත්තට පස්සේ ඊට සම මේකට දා ගන්නවා උඹලකඩ ඒත් එක්කම වතුර කෝප්ප එකමාරක් විතර. වතුර කෝප්ප එකමාරක් විතර දාගත්තට පස්සේ අහබව පාර පොඩ්ඩක් මේක මේ විදිහට කලවම් කරගෙන මෙහෙම මූඩියකින් වහගෙන මේක දැන් හොඳ තික් කරි එකක් ගන්නට නිකන් හිඳ ගන්න ඕනේ. මෙන්න මේ ගන්නට දැන් අඹ ටික හොඳට ඉදිලා තියෙන්නේ. මෙහෙම හැන්දෙන් තද කරද්දි මේ විදිහට හොඳට කෑලි මෙලකට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ ගන්න තියෙනකොට මම දැන් මේකට දා ගන්නවා සීනි. මෙන්න මේ විදිහට මේ සෙන් දෙක දාගෙන මේ අඹ ටික මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් ඕගොල්ලන්ට පේනවා පොත්ත ගැහුවත් මේ විදිහට පොත්ත ලෙලි ගහගත්තාම අඹ ටික දිය වෙන්නේ නැහැ. හොද්දට ගානට හොඳට මෙලකට හැදෙනවා. අපි දැන් තව මේක මේ අඹ කරියට අඩු ගින්දරේ තව විනාඩි 10ක් විතර මේ විදිහටම හිඳ ගන්න ඕනේ. විනාඩි 10 සීන් ටික දාගෙන විනාඩි 10ක් විතර කුක් කරගත්තට පස්සේ ඕගොල්ලෝ දැන් පේනවා මේ හොඳට බොරේ පෑදිලා අඹ ටික දැන් හොඳට කුක් වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි අඹ ටික හදාගන්නේ. අපි එනම් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි තම රසවත් විදිහට අඹ කරි එකක් හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.